අඋදු බිල්ලාහි මිනෂ් ෂයිතානිර් රජීම්. قل للمؤمنين يغضوا من أبصارهم ويحفظوا فروجهم ذلك أزكى لهم وقل للمؤمنات يغضلن من أبصارهن. الله නබි නායකතුමාට අණ කරනවා. එනම් නබිතුමනි ඔබ පවසන්න විශ්වාසවන්තයින්ට තමන්ගේ බැල්ම පහත හෙලන්න, ඒ වගේම තමන්ගේ පතිවත රැක ගන්න. එය තමයි ඔවුන් පවිත්‍ර වීමට මහඟු ලෙස දායක වෙන්නේ. ඒ වගේම මුමින් වරුන් වන කාන්තාවන්ටත් පවසන්න ඔවුන්ගේ බැල්ම පහත හෙලන ලෙස. ඒ නිසා මේ බැල්ම පහත හෙලීමත් එක්ක එකතු වෙලා තිබෙන කාරණාවක් තමයි ඒ තමන්ගේ පතිවත රැක ගැනීම. තවත් කෙනෙකුගේ පතිවත, තවත් කෙනෙකුගේ නිර්වත බැලීමෙන්, දැකීමෙන්, රස විඳීමෙන් තමන්ගේ ඇස් ආරක්ෂා කර ගැනීම පිළිබඳව තමයි මේ ස්ථානයේ කතා කරන්නේ. ඒ නිසා මුස්ලිම් වරුනි, ඔබට ඔබගේ දෙවිඳුන් පවසන්නේ ඔබගේ බැල්ම රැක ගන්න කියලා.